බං. අම්මට මේ බලපන්. ඒ මොකද්ද බං මේ වුනේ? අපේ සඳුගේ ඇකවුන්ට් එකට මචං ඩයමන්ඩ් කීයක් ඇයිද කියලා අපි බලමු ඈ. ඩයමන්ඩ් කීයක් විතර ඇයිද මම මුලින් තිබිච්ච ගාන බලාගත්තේ නෑ බොයිස්. අපිට නම් ගන් දෙකයි තියෙන්නේ ගන්න බං. හිනා වෙලා ඉන්න ඕනේ. එකෙක්ට දෙන්නෙක්ට පාඩමක් උගන්වන්න ඕනේ නැද්ද බොයිස්? දාලා නෑ මචං. ඉතින් සමහර කට්ටිය මචං පට්ට සතුටෙන් බලාගෙන ඉන්න ඇති සඳුවගේ රියැක්ෂන් එක බලන්න. සඳු අම්මට ෆයර් වෙලා බැනගෙන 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 යයි, අරුවට බනී, අරක කියයි මේක කියයි කියලා නෑ මචං. නිහඬයි. හරිද? නිහඬතාවය තමයි හොඳම පිළිතුර. ඉතින් ඒ දේවල් ඒ ඒ විදියට අපි කරමු. හරිද? එලකිරි. මචං එහෙනම් බොයිස් මචං අපේ ඇකවුන්ට් එක හරි ගිහිල්ලා තියෙන එක අපි ෆස්ට් ස්පින් එක 250 ස්පින් එකක් දෙනවා මචං. අපි බලමු අපිට කෑලි ඕනේ කෑලි 200ක් ඕනේ ගයිස්. හරිද? අපිට කෑලි 200ක් ඕනේ මචං. අඩේ මේ පාර දීලා තියෙන්නේ ගන් එකේ අම්මට කෑලි 10 කුත් ආවා බං. එච්චර නම් ඩයමන්ඩ් යන්නේ නෑ බොයිස්. අඩේ එච්චර ඩයමන්ඩ් යන්නේ නෑ බොයිස්. මේක ගත්ත කට්ටිය ඉන්නවද බොයිස් ආ? මේක ගත්ත කට්ටිය ඉන්නවද බොයිස්? මේක ගත්තේ නැත්තම් මචං දැම්ම බොයිස්. දැම්ම මචං ඔන්න තියෙනවා බොයිස් ඩයමන්ඩ් ස්ටෝර් එක කන්ටැක්ට් නම්බර් එක 077 608 14 73 මෙන්න තියෙනවා බොයිස්. ලංකාවේ නෙමේ SD region එකේ ෆාස්ට්ම ඩයමන්ඩ් ස්ටෝර් එක. දැම්ම ඔයාගේ ෆෝන් නම්බර්ස් දීලා රෙජිස්ටර් වෙලා ඔයාගේ නමයි ෆෝන් නම්බර් එකයි ඊමේල් එකයි දීලා රෙජිස්ටර් වෙලා ඊට පස්සේ ලොග් වෙන්න. ලොග් වුණාට පස්සේ ඔයාලගේ සිංගප්පූරු රීජන් එකේ මචං ඔයාලගේ ID එක මෙතන ගහලා ID එක ගහලා චෙක් දුන්න ගමන් මචං ගැම්මට එනවා මචං ඔයාලගේ නේම් එකේ ID එක මෙන්න මෙහෙම පල්ලෙහෙන් වැටෙනවා. හරිද? තප්පරයක් දෙන්න බොයිස්. ඉතින් මෙන්න මචං ඔයාලගේ නම මෙහෙම සටස් සුටුස් ගාලා වැටෙනවා මචං. ඊට පස්සේ ඔයාලට ටොප් අප් කරගන්න පුළුවන්. ඉතින් බොයිස් ඩයමන්ඩ් ස්ටෝර් එකේ අපේ ලින්ක් එක ඉල්ලන කොල්ලෝ ගොඩක් ඉන්නවා මචං. මේ චැට් එකේ පේනවා. ඕන බොයිස් මචං සටපට ලුටු පුටු ගයා වෙන්න මචං ලින්ක් එක දානවා. කට්ටියට පුළුවන් ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් ගිහිල්ලා ටොප් අප් එකක් දාගන්න. අපි එහෙනම් බොයිස් මේ ගන් එක අපි ගණ්ඩයි යන්නේ. බලමු අපේ සඳුගේ ඇකවුන්ට් එකට මචං ඩයමන්ඩ් කීයක් ඇයිද කියලා අපි බලමු ඈ. ඩයමන්ඩ් කීයක් විතර ඇයිද මම මුලින් තිබිච්ච ගාන බලාගත්තේ නෑ බොයිස්. අපිට නම් ගන් දෙකයි තියෙන්නේ ගන්න බං. සුල්තාන් සින් එක කරකමුද අපේ සෙට් එක බලාගෙන ඉන්නවා මැච් එකක් ගන්න. මචං බලාගෙන ඉන්න ඔක්කොම ලයික් එක ඕකේ කරමු මචං පැය කාලට. අපේ සෙට් එක බලාගෙන ඉන්න සෙට් එක මචං ගැම්මට ලයිව් එක ලයික් එකක් දාමු සටපට ගාලා. කෑලි 158යි හැලෝ. අඩේ ජෙම් 6000 ගාණක් ගියපු කොල්ලොත් ඉන්නවද බං? ටිකාවට. මට මේ ගන් දෙකම මචං තියෙන ඉන්න මට එච්චර යන්නේ නෑ බං. කෑලි 188යි හැලෝ. හරි කෑලි 204යි මචං. සයිට් එකේ මාත් ටොප් අප් කරා ගේම් එකට එද්දි ජෙම් ටික ඇවිල්ලා ගැම්මා බං ආදරයි බං මගේ උන්. අඩේ මේ මොකද්ද බං ප්‍රීමියම් රින්ග් වවුචර්. ඒ ඒකෙන් මොකද්ද බොයිස් එන්නේ? ඒ ඒකෙන් මොකද්ද වෙන්නේ හැලෝ? ඒ ඒකෙන් මොකද්ද වෙන්නේ දන්න කවුරු හරි කියන්නකෝ. Voucher to spin in special ring events permanent. අඩේ මේකෙන් කරකපුවාම බං ස්පෙෂල් රින්ග් ඉවෙන්ට් බං පර්මනන්ට් එනවද කොහෙද බං? මොකද්ද ස්පෙෂල් රින්ග් ඉවෙන්ට්? මේක රින්ග් ඉවෙන්ට් එකක් නේ මේක. මේක රින්ග් නෙමෙයි. මේකත් රින්ග් ඉවෙන්ට් එකක්. ඒ මොකද්ද දන්නේ නෑනේ. බොයිස් මචං බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාන්න. ඒක ගැන දන්න කවුරු හරි ඉන්නවද? ගේම් 2000ට වැඩි ඉවරයිලු. ගැම්මක් බං වාසියක් බං උඹලට මචං විශ් කරනවා මචං එන්න කියලා සටපට ගාලා ලුටු පුටු ගයා වෙන්න. ලුටු පුටු ගයා වෙන්න. බොයිස් අද අපි මචං ඩිස් එකේ මචං ආතල් එකක් දාමුද? ඩිස් එකේ මචං කට්ටිය ඇවිල්ලා කයියක් දාලා ඔය තියෙන ප්‍රශ්න නම් මනම් කතා කරන ලයිව් එකක් දාමුද? මොකද කියන්නේ? කට්ටිය කමෙන්ට් එකක් දාන්න. මොකද කරන්න කියලා. ආතල් එකේ ඉතින් ප්‍රශ්න බැනගන්නේ ඔක්කොම අතෑරලා බං. මචං අපි දැන් ප්‍රශ්න අතෑරලා බං අපි පාඩුවේ මුනේ බං. ඈ චිල් එකේ ඉමු බොයිස් සතුටින් ඉන්න ඕනේ. හිනා වෙලා ඉන්න ඕනේ. එකෙක්ට දෙන්නෙක්ට පාඩමක් උගන්වන්න ඕනේ නැද්ද බොයිස්? ඕකෙන් ඔය ඉවෙන්ට් එක ස්පින් කරන්න පුළුවන් කියලා දානවා. එලකිරි අපිට තව මොනවද බොයිස් ගන්න තියෙන ඉවෙන්ට් මේක හරි රාමදාන් එකේ මෙන්න මේ කිට් එක ගන්න ඕන බොයිස්. අටපට ගාලා අපි ඒකත් ගමු. කෑලි 125ක් තියෙනවා මචං. ෆීමේල් බන්ඩල් එක ඕනද ගයිස්? අඩේ ෆීමේල් අඩෝ ෆීමේල් බන්ඩල් එක ඕනේ නෑනේ බොයිස්. ෆීමේල් බන්ඩල් ඕනේ නෑනේ. 120යි 240යි. 240යි මේක මේල්ද ෆීමේල්ද? හරි. මේ මොකද කරන්නේ බොයිස්? කොල්ලනේ මචං අපි රෑට මචං. අද රෑට බොයිස් මේ අද රෑට දිලෙනවා. ආහාහා හා අද රෑට මොකද කියන්නේ ඩිස් එකේ කයියක් දාමුද මචං? ඔය කට්ටියම ඇවිල්ලා එන ඕන කෙනෙක් එක්ක ගමු. හැබැයි කුණු හarp කියන්න බෑ. ඕන කෙනෙක්ව ගන්නවා ඩිස් එකට එන ඕන කෙනෙක්ව ගන්නවා මචං. ඩිස් එකට එන ඕන කෙනෙක්ව ගන්නවා බොයිස්. හැබැයි කුණු හarp කියන්න බෑ. රූල් එකක් මත. මොකද කියන්නේ? ආතල් එකක් ගමු, සින්දු කියමු. ඩිස් එකේ මොකද කියන්නේ? පන්නයක් ගමුද අද? හරි. එහෙනම් ගයිස් මෙන්න මේ චැනල් එක, මේ චැනල් එකෙන් තමයි අද අපි ලයිව් එක දාන්නේ රෑට. රෑට ලයිව් එකක් දාමු පැය භාගයක් පැයක් විතර. ඕන කෙනෙක්ට එන්න පුළුවන්. හැබැයි කුණු හarp කියන්න බෑ ආතල් එකේ මචං. කට්ටිය ආතල් එකේ එන්න, අපේ කොල්ලෝ ටික එන්න සින්දුවක් අහමු. මෙන්න මේ චැනල් එකෙන් තමයි අද ලයිව් එක දාන්නේ. පුළුවන් හැමෝම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා නොටිෆිකේෂන් ඔන් කරගන්න ගයිස්. 8500ක් කරන්න පුළුවන් අපිට සබ්ස්ක්‍රයිබ්. මොකද මචං මේ ලයිව් එකේ ඉන්න 1700ක් බලාගෙන මේක ඊසි බං අපේ කොල්ලන්ට සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක. අපේ කොල්ලන්ට too easy guys, too easy. too easy හරිද? බලා ඉන්න කොල්ල කෙල්ල සෙට් එක මචං ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න සටස් ගාලා. අපි එන බොයිස් මේ කරකවමු මචං. අපිට කෑලි 200 ගාණක් යනවානේ. කෑලි 200 ගාණක් යනවා අපිට. අඩේ එච්චර ජෙම් යන්නේ නෑ නේ බං. අම්මට මේ බලපන්. ඒ මොකද්ද බං මේ වුනේ? අඩෝ නැති කිට් දෙකම මේ විදියටම ආවා නේද බං? ඒ හැලෝ මචං ඒ කිට් නැති කිට් දෙකමද බං ආවේ? අඩෝ ඌ කියපන්කෝ. අඩෝ නෝ මචං. අඩේ ඒ කිට් දෙක ආවද බං? ඒ හැලෝ මගේ රත්තරන් මිතුර. මේක විතරයි, මේකයි බෝල් එක ගන්න තියෙන 100යි 140 180යි 200යි. හරියටම කෑලි 200යි යන්න එපා. ෆීමේල් දෙක ඕනේ නෑ නේ ගයිස්. කමෙන්ට් එකක් දාන්න. ඉක්මනට කමෙන්ට් එකක් දාන්න බොයිස්. ඉක්මනට කමෙන්ට් එකක් දාන්න මචං. කට්ටියම කමෙන්ට් එකක් දාන්න බොයිස්. ඔන්න මචං ඒකත් එක්ස්චේන්ජ් කරා. හරි. මේකත් එක්ස්චේන්ජ් කරා. බෝල් එකත් එක්ස්චේන්ජ් කරා. නේඩ් එකත් එක්ස්චේන්ජ් කරා. එච්චරයි නේද බොයිස් ගන්න තියෙන්නේ. මෙව්ව නෙලක් ඇත්ත බං. චුට්ට මොකද වෙන්නේ චුට්ට වැටියා. අපේ පැංචෝ ටික මං එනකම් බලාගෙන ඇති බං.